බලමු පවර් බැංක් එක මේක තමයි. බලන්න මේකේ කිසි අවුලක් නැහැ. මේකේ තියෙන ප්‍රශ්නේ ඔන්න එනවා. මේක CSC charge වෙනවා. නමුත් ෆෝන් එකට ගැහුවට පස්සේ මේක charge වෙන්නේ නැහැ. ෆෝන් එක ස්මාර්ට් ෆෝන් එකක්. ස්මාර්ට් ෆෝන් එකක් අපි charge කරන්න ගත්තට පස්සේ මේක 160 වගේ වෙනකොට මේක ෆුල් මේ ෆෝන් එකේ charge එක නවතිනවා. ඒ කියන්නේ 100% charge වෙන්නේ 100% charge වෙන්නේ නැහැ. රයිට් බලමු අපි මොකද්ද මේකට කරන්න පුළුවන් කියලා. මේක තමයි පවර් බැංක් එක. ඔන්න බලන්න මේක ගහුවා මේක ප්‍රශ්නයක් නැහැ මේක charge වෙනවා. නමුත් මේකේ ප්‍රශ්නයක් තියෙනවා මොකද්ද? බඩු ඕකේ charge වෙනවා. නමුත් මේක 100% charge වුණත් අපි ෆෝන් එක charge කරනකොට ස්මාර්ට් ෆෝන් එක charge කරනකොට මේක 100% charge වෙන්නේ නැහැ. 160 වගේ වෙනකොට 150 60ක් වෙනකොට 50 වගේ වෙනකොට මට 60ක් වගේ වෙනකොට full charge වෙන්නේ නැහැ. ස්මාර්ට් ෆෝන් charge වෙන්නේ නැහැ. ඉතින් නවතිනවා. ඒකට හේතුව බලමු අපි මොකද්ද මේක වෙන්න හේතුව. මේක මට හම්බෙච්ච එක සමහරට ඔන්ලයින් වලින් එනවා කියලා කියනවා මේවා. කරනවා නෑනේ. ඔන්න බලන්න මේකේ තියෙන ඕඩාව. මේ බැටරිය නිකන් තියෙන්නේ. පේනවද? මේ බැටරියත් නිකන් තියෙන්නේ. මේ බැටරියත් නිකන් තියෙන්නේ. මේ බැටරි දෙක විතරයි සෙට් කරලා තියෙන්නේ. හරි. දැන් අපි මේකට මොකද කරන්නේ? අපි කරනවා මේගොල්ලෝ කරන බොරුවක් මේක. බැටරි දෙකෙන් ස්මාර්ට් ෆෝන් එක charger වෙන්නේ නැති හේතුව ඕක තමයි. හරි. මේක අපි හරියට හදා ගන්නවා නම් මේක දන නේද? මේක රින. අපි මේකට ගන්නවා ලැප්ටොප් බැටරියක්. ඔරිජිනල් ලැප්ටොප් බැටරියක්. right? මේ බැටරිය කඩා ගත්තට පස්සේ මේක ඇතුලේ තියෙන්නේ මෙතන 11.1 කියලා තියෙනවා DC එන කැපැසිටි එක. what කොරියන් ඔරිජිනල් බැටරියක් අපි මේක ඔරිජිනල් විදිහට හදා ගන්නවා නම් අපි ලැප්ටොප් බැටරියක් අපි ගන්න ඕනේ. මෙතන මම කලින් ගත්ත බැටරියක් Panasonic මේක ඔරිජිනල් බැටරියක්. අපිට ඕනේ බැටරි 1 2 3 4 5ක් ඕනේ අපිට බැටරි 1 2 3 4 5 6ක් තියෙනවා. මේකෙන් අපි ගාන්ට පැක් එක කඩලා ගන්න ඕනේ. මේක made in Japan මේ.
දැක්ක ඔරිජිනල් ජපන්. මේකෙත් අපි මේ උදේට පේනවා මෙන්න මේ මෙතන මේ වගේ මෙන්න මේ වගේ පළුදුලා කියන එක ඉදිමිලා වගේ තියෙනවා නම් ඒ බැටරිය හරියන්නේ නැත. හරිද? මේ බැටරි ටික සවුත් මේ චොර බහැලා වගේ තියෙනවා මේ. කියන්නේ මේ බැටරි දාන්නත් එපා. ඉදිමිලා තියෙනවා. ඒකත් විසි කරන්න එක වැඩක් නැහැ. මේ පේනවනේ ඉදිමිලා තින්නේ. බැටරියේ මේ පැත්ත දන වෙන්නේ. මේ බැටරියේ මේ මෙතන තියෙන පොඩි මෙව් එකක්. පොඩි නිකන් එම්බොස් එකක් වගේ පේනවනේ. මෙතන මේ ગેප් එකක් වගේ තියෙනවා. මෙතන ප්ලේන් තියෙන්නේ මේ. මේ පැත්තේ හැම වෙලාවෙම බැටරි හැම බැටරියම මේ පැත්ත රින මේ පැත්ත දන වෙන්නේ. සමහර වෙලාවට මේ ගහලා තියෙන්න පුළුවන් බැටරි වල. බලන්න දැන් රින මාක් කරලා නැහැ. මේ බැටරි වල ලෝකල් බැටරි වල එහෙම මාක් කරන්නේ නැහැ. මේ ලෝකල් බැටරි මාක් කරන්නේ නැහැ. මේ පැත්ත දන මේ පැත්ත රින වෙන්නේ. පොසිටිව් නෙගටිව්. මේක වෙන්න ඕනේ පැරල්. දැන් මේක අපි කියමු මෙහෙම සම්බන්ධ වෙනවා. දන මෙහෙම සම්බන්ධ වුණොත් එහෙනම් මේක 3 පොයින්ට් ගන්නනේ තින්නේ. එකක 3යි 3යි 6යි 7ක් වෙනවා. ඒ වගේ වෙන්නේ. අපි 3යි කියමු 3යි 3යි 6ක් වෙනවා. නමුත් මෙහෙම අපි සම්බන්ධ කරොත් මේ ආකාරයට පැරල් කරලා මේ ආකාරයට සම්බන්ධ වුණොත් මෙතන තුනම තමයි එන්නේ. නමුත් ඇම්පියර් ගාන වැඩි වෙලා එන වෝල්ටේජ් එක 3 වෙන්නේ. රයිට්? ඉස්සෙල්ලාම මේක ජොයින් කරන්න. ඊට පස්සේ මේ පැත්තෙම ආයි දන වයර් එකක් ගන්න. රතු පාට වයර් එකක්. මැදින් එන්න කරන්න. දන පැත්තට ඔන්නම තියෙනවා. හරි. මේ ටික මේ දෙක මෙතන ජොයින්ට් වෙන්න ඕනේ. ආයි මේ දන වයර් එක මෙතනට ජොයින්ට් වෙන්න ඕනේ. මේක මෙතනට යනවා.
දාගන්න බලමු. මම මේක පාස් කරගෙන ඉන්නම්. ඊන පැත්ත මෙතන දානවා. මෙතනින් අපි පේපර් එකක් දාන්න ඕනේ මේක සම්බන්ධ නොවෙන්න. මේ විදිහට මදින් තියලා දැන් අපි මේකට සම්බන්ධ වෙන්න ඕනේ. මේක මෙතන සම්බන්ධ වෙන්න ඕනේ. ඊයන් අල්ලන්න නැත්නම් පොඩ්ඩක් මෙතනින් මේ වගේ හූරන්න. ඊට පස්සේ ඊයන් තියන්න ගානට සෙට් වෙනවා. සෝරි මෙරින් එක මෙතනට සම්බන්ධ වෙන්න ඕනේ. ඒක අපි ගලවනවා. මේක මෙතනට එන්න ඕනේ. මෙතන එකක් මෙතනට යනවා. අන්තිම අතරි මේක ඇඩ් කරා මේක මෙතනට වැස්සුවා. right.
right. දැන් තමයි මිලි ඇම්පියර් ගානටම සෙට් වෙන්නේ. charge වෙනවා. මේක පුල් වුණාට පස්සේ එමු charge කරලා බලමු. right. ඊට පස්සේ අපි ඇතුළේ voltage එකත් අපි check කරලා බලමු. ඔයගලන්ට කියන්නේ මේ kit එකේ සාමාන්‍ය මේ බැටරි හයම දාලා charge වුනේ නැත්තම් ඒ කියන්නේ slow වුණොත් එහෙම ඔයගලන්ට මේ kit එක මාරු කරන්න වෙනවා. මේ kit එක change කරන්න වෙනවා full charge වුනේ නැත්තම්. එහෙම නැතුනොත් එහෙම මේ පොඩි parts වල පොඩි වෙනස් වීම් ටිකක් කරන්න වෙනවා. සමහරක් ඒවට charge වෙන්න නැති වෙන්න පුළුවන්. සමහරක් මේ power මොකද්ද බැංක් වලට. හරිද? හය දැම්මාම ඒගොල්ලෝ සමහරක් වෙලාවට දාන්නේ මේ බැටරි දෙක දාලා එවන්නේ ඒක කේස් එකකින්ද. ඒ නිසා ඔයගොල්ලන්ට මොකලන්ට තියෙන්නේ මේ කේසින් එකටම චේන්ජ් කරන්න තියෙන්නේ මේ මුළු කිට් එකම චේන්ජ් කරලා පොඩ්ඩක් මේක කැපැසිටි එක වැඩි එකක් දාලා මොකද නැත්තම් මේ IC පොඩ්ඩක් චේන්ජ් කරලා 12 volts එකක් දාලා ඒ වගේ පොඩි වෙනසක් කරන්න පුළුවන් මේ parts cap ටික වෙනස් කරලා රෙජිස්ටර් වෙනස් කරලා එහෙම මේ පොඩි වෙනස් වීමක් කරන්න පුළුවන්. නමුත් මම හිතන්නේ ලේසි විදිය ඔයගලන්ට charge උන් නැත්තම් පෙරලක්වත් දාන්න මේ අලුත් කිට් එකක්. sorry. එහෙනම් හරි charge එක පේනවනේ. එන ජය වේවා හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝදී අපි හම්බ වෙමු.